උඹලා බැලුවම වැටෙනකල් ලුයිස් අඩුයි කියලා හිනා වුණා නේද? අරන් ඉලක්කම් වලට මාව වඳින්න එපා, මම සල්ලි වලට නෙවෙයි ලියන්නේ. මගේ පපුවේ තියෙන ගින්දර මම මේ වචන වලින් බෙදන්නේ. වීව්ස් 10ක් ආවත් ඒ 10 මට දහසක් වටිනවා. උඹලගේ ෆේක් ලෝකෙ ඇතුලේ මම මගේ පාර හදනවා. හින වුණා නේද මේ මගේ මයික් එකට, මගේ ෆලෝ එකට? අද උඹලා යටයි මම ඉන්නේ, උඹලගේ ඔළුවට උඩ ඉරිසියාව වසක් වගේ උඹලගේ ලේ ඇතුලේ දුවනවා. හැබැයි ඒ සම මම අද වැඩේ කරලා තියෙනවා. වැටෙන්නේ නෑ මම ලේසියෙන්, ගේම අතාරින්නේ නෑ. හිනා වුණා උන් ඉදිරියේ මම කවදාවත් දනින් වැටෙන්නේ නෑ. වීව්ස් අඩු වුණාට මගේ ගැම්ම තාම අඩු නෑ. මේ සිංගල් රැප් එකේ මගේ නම ලිය නැති වෙන්නේ නෑ. කට්ටිය කියනවා ඇති දැන් ඕක නවත්තලා දාපන්. මම කියනවා ඇස් ඇරලා මම යන ගමන බලපන්. කැපිලා ආවා කෙටි පාරවල් මට තිබුණේ නෑ. කටු පඳුරු මැදින් ආව මිසක් මම තෙද රෙදි මත ඈවෙන්නේ නෑ. ෂෙයා නොකළට ලයික් නොකළට කමක් නෑ, මම ලියන එක වචනයක් ඇති උඹලගේ හිත රිදවන්න. යේයි හෙට මම දින දවසම උඹලගේ පොලිමේ ඒවි. අන්න එදාට මම මගේ හයිය උඹලට තේරෙවි. වැටෙන වැටෙන වාරයක් පාසා මම නැගිටින්නේ දෙගුණයකින් හයියෙන්. Keep it pet chat yay back nigga.